සුබ දවසක් කියලා පිළිගන්නවා Thili Bro channel එකත් එක්ක එකතු වෙලා ඉන්න සියලු දෙනාටම. හොඳයි යාළුවනේ, අද මම ඔයාලට අරන් ඇවිල්ලා තියෙන්නේ තමන්ට පුළුවන් ස්කිල් එකකින් තමන්ට පුංචි ජොබ් එකක් කරලා ඔන්ලයින් ජොබ් එකක් කරලා මුදලක් උපයන්න පුළුවන් සයිට් එකක් පිළිබඳව විස්තරයක් තමයි. ඉතින් මේකෙදී ඔයාලට සාමාන්‍යයෙන් මාසෙකට ලක්ෂයක් දෙයක් වුණත් උපයන්න පුළුවන්. නමුත් ඔයා මේකෙදී හරි විදිහට මේ බිස්නස් එක කරන්න ඕනේ. බිස්නස් එක නෙමෙයි මේ ජොබ් එක කරන්න ඕනේ. ඉතින් ඒක නිසා ඔයාලා අනිවාර්යයෙන්ම මේ ෆ්‍රීලාන්සර් කෙනෙක් විදිහට වැඩ කරනවා නම් ඔයාලට අනිවාර්යයෙන්ම මොකක් හරි ස්කිල් එකක් තියෙන්න ඕනේ. එක්ක ඔයාලට මොනවා හරි graphic design site එකේද, එහෙම නැත්නම් video editing පැත්තද, එහෙම නැත්නම් ඔයාලට මොනවා හරි write and translate. එතකොට මේකෙදී තව logo design මේ වගේ තියෙනවානේ ගොඩක් දේවල්. ඉතින් මොනවා හරි ස්කිල් එකක් තියෙනවා නම් ඔයාට සාමාන්‍යයෙන් මාසෙට ලක්ෂයක් දෙයක් වුණත් ඊට වඩා වැඩි ආදායමක් වුණත් ඔයාට හොයන්න පුළුවන් සයිට් එකක් තමයි ෆ්‍රීලාන්සරින් කියන්නේ. ඉතින් මේ ෆ්‍රීලාන්සරින් කියන්නේ මේ අද ඊයේ පටන් ගත්ත ක්‍රමවේදයක් නෙමෙයි. ඉතින් මේවා ඔයාලා දන්නවා ඇති. ඔයාලා Fiverr කරනවා නම් ඉතින් Fiverr වලත් ඇත්තට මේ සිද්ධාන්තෙම තමයි වෙන්නේ. ඉතින් Fiverr වගේම දෙයක් තමයි මේ freelancer.com කියන්නේ. ඉතින් ඒ වගේම යාළුවනේ වීඩියෝ එකට යන්න කලින් තව දෙයක් මතක් කරන්න ඕනේ. ඔයාලා තාමත් Thili Bro channel එකත් එක්ක subscribe කරලා එකතු වෙලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරලා එකතු වෙන්න. ඉතින් ඉදිරියටත් මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් පහත් වෙන බෙල් සවුනක් ක්ලික් කරලා තියාගන්න කියලා මතක් කරමින් අපි යමු වීඩියෝ එකට. හරි, ඔයාලට බලා ගන්න පුළුවන් මම මේ ඇවිල්ලා තියෙන්නේ සිමිලර් වෙබ්සයිට් එකට. ඉතින් ඔයාලා දන්නේ නැති සිමිලර් වෙබ්සයිට් එකේ සාමාන්‍යයෙන් මොකක් හරි සයිට් එකකට තියෙන ට්‍රැෆික් එක කොහොමද කියලා බලන්න පුළුවන් සයිට් එකක් මේක. හරි, ඔයාලට බලා ගන්න පුළුවන් ඕගස්ට් වල 7.3 මිලියන් ක්‍රවුඩ් එකක් මේකෙදි මේ බිස්නස් ගන්න ඇවිල්ලා තියෙනවා. ඒ වගේම 7.2ක ක්‍රවුඩ් එකක් ජූල් වල ඇවිල්ලා තියෙනවා. 6.9 මිලියන් ඇවිල්ලා තියෙනවා ජූන් වල. ඉතින් හොඳ වෙබ් ට්‍රැෆික් එකක් තියෙන හොඳ සයිට් එකක් තමයි ෆ්‍රීලාන්සර් කියන්නේ. ඉතින් ඒක නිසා ඔයාලට සාමාන්‍ය ෆ්‍රීලාන්සර් එකේ බිස්නස් එකක් කරගෙන යනවා නම් අනිවාර්යයෙන්ම හොඳ සයිට් එකක්. ඉතින් Fiverr වගේම තමයි. හැබැයි පුංචි කට්ටක් ගන්න වෙනවා මුලදී ඕඩර්ස් ලබා ගන්න. ඉතින් මේකෙදී අපිට බිට් කරලා ඒ වගේ දේවල් කරලා අපිට ඕඩර්ස් ලබා ගන්න පුළුවන්. ඉතින් ඉදිරියටත් මම වීඩියෝ වශයෙන් ගේන්න බලාපොරොත්තුෙන් ඉන්නවා. ඉතින් මේ වීඩියෝ එකේදී මම ඔයාලට කතා කරන්නේ ෆ්‍රීලාන්සර් account එකක් කොහොමද නිවැරදිව හදාගන්නේ, ඒ විදිහට හදාගත්ත account එක verify කරන්නේ කොහොමද, ඒ වගේ මේකේදී withdraw කරන process එක මොකක්ද, මේ වගේ දේවල් මේ වීඩියෝ එකේදී කතා කරනවා. ඒක නිසා අනිවාර්යයෙන්ම ඔයා මේ වීඩියෝ එකට ඉන්ට්‍රස්ට් කෙනා යාළුවෝ ඔයාලා අනිවාර්යයෙන්ම වීඩියෝ එක වෙනකම් බලන්න කියලාත් මතක් කරනවා. හරි, ඔයාලට freelancer.com කියලා සර්ච් කරලා ආපුවාම මෙන්න මේ විදිහට මේ freelancer site එකට එන්න පුළුවන්. ඔයාලට සාමාන්‍ය මොබයිල් ෆෝන් එකේ වුණත් මේකෙදී freelancer එකේ රෙජිස්ටර් වෙන්න පුළුවන්. හැබැයි සමහර වැඩ නම් ඔයාලට මොබයිල් ෆෝන් එකෙන් කරන්න බෑ. මොකද හේතුව logo design, graphic design වැඩ වගේ දේවල් ඔයාලට මොබයිල් ෆෝන් එකෙන් කරන්න බෑ. ඒකට ඔයාලට අනිවාර්යයෙන්ම PC එකක් අවශ්‍ය වෙනවා සමහර වැඩ කරද්දී. හොඳයි යාළුවනේ, ඔයාලට මේ විදිහට මේ ෆ්‍රීලාන්සර් සයිට් එකේ චුට්ටක් පහළට ආවට පස්සේ බලා ගන්න පුළුවන්. මේ විදිහට සාමාන්‍යයෙන් අපිට මේකේ කරන්න පුළුවන් වැඩ තියෙනවා. ඉතින් මේකෙදී මෙයාලා කැටගරයිස් කරලාම තියෙනවා. මෙන්න විදිහට බලා ගන්න පුළුවන්. මේ විදිහට වෙබ් ඩිසයින් තියෙනවා. ඉතින් ඒ වගේම ට්‍රාන්ස්ලේෂන්, ඉතින් ඒ වගේම Excel වල වැඩ, Photoshop වල වැඩ, එතකොට මොබයිල් ඇප්ස් වල වැඩ තියෙනවා. ඉතින් ඒ වගේම Android apps, iPhone apps, එතකොට logo design, HTML දන්නවනේ, HTML වල වැඩ කරන්න පුළුවන් ඔයාට. එතකොට banner design තියෙනවා, data entry job තියෙනවා. ඒ වගේම මේකෙදී marketing job තියෙනවා. මේ තියෙන marketing job තියෙනවා, 3D modeling තියෙනවා. ඉතින් මේ විදිහට තවත් ඔයාලට see all කියලා බැලුවා නම් මේකේ තියෙන job categories ඔයාලට තවත් පැහැදිලිව බලා ගන්න හැකියාව තියෙනවා. හරි, මම දැන් මේ විදිහට freelancer site එකට ඇවිල්ලා තියෙන්නේ. අපි බලමු කොහොමද ෆ්‍රීලාන්සර් කෙනෙක් විදිහට රෙජිස්ටර් වෙන්නේ කියලා. දැන් ඔයාට මේකෙදී hire a freelancer. දැන් ඔයාට මේකෙදී රෙජිස්ටර් වෙන්න පුළුවන්. සර්විස් එකක් ලබා ගන්න රෙජිස්ටර් වෙන්නත් පුළුවන්. ඒ කියන්නේ ඔයාට මොනවා හරි Excel වල මොනවා හරි වැඩක් කරගන්න ඕන නම් ඔයාට මේකෙදී ඉස්සලාම ඔයාට Excel වල හරි මොනවා හරි ජොබ් එකක් පෝස්ට් කරන්න ඕන නම් මෙතන hire a freelancer කියලා කරන්න පුළුවන්. දැන් අපි යන්නේ earn money freelancing. ඒ කියන්නේ අපි මුදල් උපයන්න යන්නේ. ඉතින් ඒක නිසා earn money freelancing කියන එක ඔයාලට මේ විදිහට ක්ලික් කරගන්න පුළුවන්. හරි, ඒ විදිහට ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට පළමුවෙන්ම කරන්න තියෙන්නේ ඔයාගේ වැඩ කරන හොඳ strong password එකක් තියෙන හොඳ email address එකක්, secure එකට තියෙන හොඳ email address එකක් මෙතනින් ඇතුළත් කරන්න. ඒ වගේම log එකේදී දෙන password එකකුත් security එක high අනිවාර්යයෙන්ම හොඳ password එකක් ඇතුළත් කරන්න. එතකොට capital letters, simple letters සහ symbols තියෙන password එකක් ඇතුළත් කරගෙන I agree to the freelancer user agreement එකට ටික් එක දාලා join freelancer කියන එක ඔයාලට ක්ලික් කරගන්න පුළුවන්. ඒ විදිහට ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙතන user name එකක් දාන්න එනවා. ඉතින් ඔයාලට හිතන්න ඔයා නදුන් නම් නදුන් 85, ඒතකොට නදුන් 512 ඔය වගේ මොකක් හරි user name එකක් දාලා ඊට පස්සේ මෙතනින් next කියන බටන් එක ටච් කරගන්න.
ඊට පස්සේ අපෙන් අහනවා අපිට වර්ක් කරන්න ඕනේ එහෙම නැත්නම් අපිට හයර් කරන්න ඕනේ කියලා. ඉතින් අපිට මේකේ වැඩ කරලා මුදල් උපයන්න ඕනේ. එතකොට ඊට පස්සේ ඔයාලා I want to work කියන එක මෙන්න මෙතනින් මෙන්න මේ විදිහට ක්ලික් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට චුට්ටක් මේක මෙන්න විදිහට මේ ලෝඩ් වෙනවා පෙන්නයි මෙන්න මේ විදිහට. හරි ඊට පස්සේ දැන් මෙයාලා අහනවා ඊළඟට අපෙන් දැන් ඔයාලට තියෙන ස්කිල් මොනවද කියලා අහනවා. ඉතින් ඔයා ඩේටා එන්ට්‍රි කරනවා නම් ඔයාලට ඩේටා එන්ට්‍රි කියන මේ ටැබ් එක මේ විදිහට ටච් කරලා ඉස්සරහා ඊතලයක් තියෙනවා. මේක ටච් කරලා ඔයාට කරන්න පුළුවන් මොනවද? ඔයාට Excel පුළුවන් නම් මෙහෙම ටික් එකක් දාන්න පුළුවන්. ඒ විදිහට ස්කිල් ඔයාට 20ක් දාන්න පුළුවන්. එතකොට data processing කියලා තියෙනවා. ඉතින් ඔයාට පුළුවන් දේවල් වල අනිවාර්යයෙන්ම මේවා කරන්න. ඉතින් මට වැඩි data entry පැත්ත ලොකුවට බෑ. හැබැයි පුළුවන්. ඒනට ලොකුවට බෑ. ඒක නිසා මම සාමාන්‍යයෙන් graphic design පැත්තට තමයි වැඩි නැඹුරුවක් තියෙන්නේ. ඒකෙදි මම graphic design වලට දැම්මා ටික් එක. web design නම් එහෙම බෑ. Photoshop පුළුවන්. logo design ප්‍රශ්නයක් නෑ. එතකොට මෙතන තව තියෙනවා video editing තියෙනවා. ඉතින් video editing කරන්න පුළුවන්. Photoshop design කියන එකත් ප්‍රශ්නයක් නෑ Photoshop දන්න නිසා. ඉතින් ඔයාලා අනිවාර්යයෙන් මේකෙදි මේ 20ම පුරවන්න ස්කිල් 20ම. හොඳයි යාළුවනේ ඔයාලත් මේ විදිහට Tamanට පුළුවන් කැටගරි එකේ job 20ක් අනිවාර්යයෙන්ම තෝරගන්න. ඉතින් මට job 20ක් තෝරගන්න විදියක් නෑ. මට පුළුවන් ටික මම තෝරගත්තා. ඉතින් ඊට පස්සේ මම මෙතනින් next step එක දෙනවා. හරි ඊට පස්සේ ඔයාලට කැමති නම් මේකේ Facebook එක link කරන්න පුළුවන්. මෙතන click කරලා Facebook එකට log වෙලා ඒ වගේම LinkedIn එක මෙතන link කරන්නත් පුළුවන්. ඉතින් ඒක අවශ්‍යතාවයක් නැහැ optional. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙතනින් කැමති නම් skip කරගන්න පුළුවන්. හොඳයි යාළුවනේ ඊට පස්සේ ඔයාලට වාගේ profile pic එකක් මෙතනින් දාගන්න පුළුවන්. profile pic එකක් දාගන්නවා නම් මෙතන photo එක click කරලා ඔයාලට photo එකක් ගහලා upload කරන්න පුළුවන්. ඔයාගේ real photo එකක් දාගන්න. ඒ වගේම ඔයාගේ first name එක මෙතනින් දාගන්න, last name එක මෙතනින් දාගන්න. ඊට පස්සේ ඔයාලට යටින්ම next button එක තියෙනවා. ඊට පස්සේ next button එක click කරන්න තියෙන්නේ. හොඳයි යාළුවනේ ඊට පස්සේ මෙයාලා අහනවා what do you do කියලා. ඒ කියන්නේ ඔයා මොනවද මේ site එකේ කරන්නේ? එහෙම නැත්නම් freelancering කරන්න බලාපොරොත්තු වෙන්නේ කියලා. ඉතින් මම මේකේ දානවා I am a graphic designer කියලා. ඉතින් මට graphic design field එකේ සාමාන්‍ය knowledge එකක් තියෙන නිසා. හොඳයි යාළුවනේ ඊට පස්සේ මෙයාලා කියනවා describe yourself කියලා. ඒ කියන්නේ ඔයා ගැන පුංචි විස්තරයක් දාන්න කියලා දානවා. ඉතින් ඔයාගේ මේ subject එක අදාළ විස්තරයක් දාන්න. ඉතින් මම දැම්මා විතර my name is Thili I am a YouTuber කියලා දැම්මා. I have 2 years experience graphic design and video editing and logo design කියලා. කියන්නේ මට මේ වගේ experience එකක් තියෙනවා කියලා දැම්මා. ඉතින් ඊට පස්සේ ඔයාලගේ තියෙන experience එක මෙතනින් ඉංග්‍රීසියෙන් type කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා යාළුවනේ මෙතනින් next step එක දෙන්න පුළුවන් මෙන්න මේ විදිහට. හොඳයි ඊට පස්සේ අහනවා අපෙන් what language do you speak කියලා. ඒ කියන්නේ ඔයාලට speak කරන්න පුළුවන් language එක මොකක්ද කියලා අහනවා. ඉතින් මම මේකට english කියලා දානවා. ඉතින් ඔයාලා සිංහල කියලා හැම දාන්න එපා. ඔයාලට මොනවා හරි තව languages කරලා තියෙනවා මොනවා හරි korean හරි මොනවා හරි එක්කෝ chinese හරි මොනවා හරි language එකක් කරලා තියෙනවා ඒවත් දාන්න පුළුවන්. හොඳයි යාළුවනේ ඊට පස්සේ ඔයාගේ date of birth එක තෝරන්න ඕනේ. ඉතින් මෙතනින් ඔයාලට මේ calendar එක touch කරලා ඔයාගේ birthday එක දාගන්න. ඊට පස්සේ මෙතනින් next කියන button එක මෙන්න විදිහට click කරගන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයාලගේ ගෙදර ඇඩ්‍රස් එක අහනවා. ගෙදර ඇඩ්‍රස් එක අනිවාර්යව දීලා ඔයාලට මෙතනින් next කරගන්න පුළුවන්. හොඳයි යාළුවනේ ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ city එක මොකක්ද කියලා අහනවා. මෙතනින් ඔයාලට ඔයාගේ city එක type කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ province එක මොකක්ද අහනවා. ඊට පස්සේ ඔයාගේ province එකත් මෙතනින් සඳහන් කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ postal code එක අහනවා. ඉතින් postal code එක හදී ඔයාගේ ගම්පහ නම් ඔයා ඉන්නේ ගම්පහ postal code කියලා Google එකේ search කරා නම් ඔයාගේ postal code එක මෙතනින් ඇතුළත් කරගන්න පුළුවන්. ඊට පස්සේ country එක අහනවා. country එක ශ්‍රී ලංකාව විදියට දීලා ඔයාලට මෙතනින් next කරන්න පුළුවන්. හොඳයි යාළුවනේ ඊට පස්සේ freelancer site එකෙන් අපිට email verification එකක් එවනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට confirmation mail එකක් ඇවිල්ලා තියෙනවා. verify your mail address කියලා. ඊට පස්සේ මම verify your account address කියන එක මෙන්න විදිහට click කරගන්නවා. හරි ඊට පස්සේ ඔයාට ඔයාගේ email එක සහ password එක මෙතනින් ඇතුළත් කරගෙන පහසුවෙන් account එකට log වෙන්න පුළුවන්. හොඳයි යාළුවනේ ඔයාලා මේ විදිහට log වුණාට පස්සේ ඔයාට මෙතනින් next step දෙන්න පුළුවන්. ඊට පස්සේ verify payment method කියලා එකක් තියෙනවා. ඉතින් මේක ඔයාලා දැනට skip කරන්න අපි පස්සේදී මේව add කරගමු. add කරගන්න තැනක් තියෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් තවත් skip button එකක් තියෙනවා. මේකත් ඔයාලට skip කරන්න පුළුවන්. skip කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට තමයි ඔයාලගේ freelancering page එක මෙන්න මේ විදිහට open වෙනවා. හරි ඒ වගේම ඔයාලට මෙතනින් customer support එක ගන්න පුළුවන්. මොනවා හරි දෙයක් දන්නේ නැති දෙයක් තියෙනවා නම් ඔයාලට මේකෙන් අහලා බලන්න පුළුවන්. හොඳයි යාළුවනේ ඊට පස්සේ අපි අනිවාර්යයෙන්ම මේකෙන් දැනගත යුතු දෙයක් තමයි මේකෙන් withdrawal ගන්න කොහොමද කියලා. ඉතින් මේකදී ඔයාලට profile icon එක touch කරාම withdrawal fund කියලා option එකක් තියෙනවා. මෙන්න මේක ඔයාලට click කරගන්න පුළුවන්. හරි ඒ විදිහට click කරගත්තට පස්සේ ඔයාලට මෙතනින් සඳහන් කරලා තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්.
දැන් මෙතන අපිට සාමාන්‍ය PayPal වලට withdraw ගන්න පුළුවන්. ඉතින් PayPal account එකක් තාම හදන්න දන්නේ නැත්නම් අනිවාර්යෙන්ම වීඩියෝයක් දාලා තියන්නම්. ඒ වීඩියෝ එක බලන්න. එහෙම නැත්නම් ඔයාලට YouTube එකට ගිහිල්ලා Thili Bro PayPal කියලා search කරා නම් ඔයාලට මේ වීඩියෝ එක බලා ගන්නත් පුළුවන්. ඒ වගේම skill වලටත් ඔයාලට මේකෙදි withdraw කරා ගන්න පුළුවන්. ඉතින් මේකෙදි කිසිම free එකක් යන්නේ නැහැ. ඉතින් මේ wire transfer වලින් නම් මම හරියට දන්නේ නැහැ freelancering හරහා wire transfering වලින් අපිට ගන්න පුළුවන්ද කියලා මම හිතන්නේ නැහැ මේක support ඇති කියලා. ඉතින් ඒ පිළිබඳව දන්න කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් වීඩියෝ එකේ comment එකක් දාන්න කියලාත් මතක් කරනවා. ඒක අපේ ඉදිරියට මේ site එකේ එහෙම නැත්නම් මේ freelancering කරන්න බලාපොරොත්තු වෙන කෙනෙක්ට වටිනවා. හොඳයි withdraw process එක ගැන ওই ටික තමයි කතා කරන්න තියෙන්නේ. ඉතින් මම මේ වීඩියෝ එකේදී ඔයාලට සාමාන්‍යයෙන් මේකෙදි බේසික් knowledge එක විතරයි දෙන්නේ. ඉදිරියේදී මම අනිවාර්යයෙන්ම ඔයාලට හොඳට knowledge එක අනිවාර්යයෙන්ම දෙන්න බලාපොරොත්තුෙන් ඉන්නවා. ඉතින් ඒක නිසා ඒකත් මතක් කරගන්න ඕනේ. හරි මම මෙතනින් මේ freelancer කියන page එකට දැන් මේ විදිහට මම ආවා. ඒ වගේම යාළුවනේ ඔයාලට ඔයාගේ phone number එක verify කරන්න සිද්ධ වෙනවා. එතකොට ඔයාලට මේ විදිහට උඩින් notification එකක් ඇවිල්ලා ඇති. ඊට පස්සේ verify with SMS කියන එක මෙන්න මේ විදිහට click කරගන්න පුළුවන්. හොඳයි යාළුවනේ ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට පොඩක් පල්ලෙහාට ආවට පස්සේ add phone number කියලා එකක් තියෙනවා. ඔයා මේක click කරගන්න මෙන්න මේ විදිහට. ඊට පස්සේ automatically ශ්‍රී ලංකා තේරලා ඇවිල්ලා ඇති. ඊට පස්සේ ඔයාගේ බිඳුව නැතුව ඔයාගේ mobile phone number එක මෙතනින් type කරගන්න ඕනේ. හරි ඒ විදිහට මම mobile phone එක type කරා. ඊට පස්සේ send verification code කියන එක ඔයාලට මෙන්න මේ විදිහට click කරගන්න පුළුවන්. හොඳයි යාළුවනේ ඊට පස්සේ ඔයාගේ phone number එකට ආපු verification code එක මෙන්න විදිහට type කරලා verify code කියන එක මෙන්න විදිහට click කරගන්න තියෙන්නේ. හරි දැන් අපේ මේකෙදි වෙරිෆිකේෂන් එක ඉවරයි. ඉතින් මේකෙදි ඔයාලට තවත් මේවා ඇඩ් කරගන්න පුළුවන්. ඇඩ් කරගත්තොත් එහෙම ඔයාලට මේකෙදි good excellent කියලා ඉස්සරහට මේ ටික කරගෙන යන්න පුළුවන්. ඉතින් ඒ ටික ඇත්තටම විශේෂ නෑ. ඒක නිසා මම ඒ දේවල් ගැන වැඩි කතා කරන්නේ නෑ. හරි ඊට පස්සේ අපි බලමු මේකෙදි කොහොමද ජොබ් එකක් කරන්නේ කියලා. ජොබ් එකක් අපි තෝරගන්නේ කොහොමද කියලා මම පුංචි අයිඩියා එකක් දෙන්නම් ඔයාලට. හොඳයි යාළුවනේ ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට browse කියලා එකක් තියෙනවා. මේ browse එකට ගියහම මෙතනින් ඊළඟට project කියලා එකක් තියෙනවා. ඔයාලට මෙන්න මේක click කරගන්න පුළුවන්. මේ project කියන එක click කරගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපිට කරන්න පුළුවන් job මොනවද කියලා තමයි මෙතන පෙන්වන්නේ. ඉතින් categorize කරලා පෙන්නනවා. ඉතින් අපි අර ඉස්සලා tick දැම්මනේ. දැන් මට පුළුවන් side එකේ job වලට මම tick දාලා තියෙනවා. ඒක නිසා ඒ job ටික දැන් මෙතනින් මට suggest වෙලා තියෙන්නේ මෙන්න මේ logo edit කරන ඒවා ඒ වගේ දේවල් මට suggest වෙලා තියෙන්නේ. ඉතින් ඒ වගේම දැන් මෙතනින් ඔයාලට කරන්න තියෙන්නේ දැන් මම මෙතනින් හිතන්න මම graphic design වලින් මෙන්න විදිහට ටික් එක අහක් කරනවා. විතර Photoshop වල යනවා. ඉතින් මම මේකෙදි මේ video editing වලට තියෙන jobs මොනවද කියලා මම පොඩ්ඩක් බලන්න මේ video editing එකට විතරක් ටික් එක දාගන්නවා. හොඳයි යාළුවනේ ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට video editing side එකේ තියෙන job ටික තමයි මේ විදිහට filter වෙලා එන්නේ. ඉතින් මෙතන බලා ගන්න පුළුවන් video editing jobs තියෙනවා. ඔයාලා සාමාන්‍යයෙන් මේ job එකක් කරද්දී 5.09 රේටින් තියෙන මේකෙදි ජොබ් ලබා දෙන කෙනෙක්ගේ ජොබ්ස් විතරක් කරන්න මේ පැය 4කට කලින් වගේ තමයි මේක දාලා තියෙන්නේ. ඒ වගේම දැන් මෙතනත් බලන්න පුළුවන් ඔයාලට රිවිව්ස් තියෙනවා. ඉතින් මෙතනින් හිතන්න දැන් මේ ජොබ් එක අපි කරොත් එහෙම අපිට කැනඩා ඩොලර් මේ CAD කියන්නේ කැනඩා ඩොලර්ස් වලින් ඩොලර් සාමාන්‍යයෙන් 10ත් 30ත් අතර අපිට මේකෙන් ගන්න පුළුවන්. හොඳයි යාළුවනේ දැන් අපි මේකටනේ අපි බිඩ් එක දාන්න. ඉතින් මේකට බිඩ් එක දානවා නම් ඔයාට දැන් මෙතනින් මේ බලා ගන්න පුළුවන් Spanish translate English subtitle video editing. ඉතින් මට මේක කරන්න නම් ඇත්තටම ලොකු knowledge එකක් නැහැ. ඉතින් මම මේක නිසා මම මෙතන දැන් බිඩ් එකක් දාන්න හැටි ඔයාලට කියලා දෙන්නේ නැහැ. මම ඉදිරියේදී අනිවාර්යෙන් බිඩ් එකක් දාලා කොහොමද ඕඩර් එකක් හරියටම ලබා ගන්න කියලාත් අනිවාර්යෙන් මම කතා කරනවා. ඉතින් දැනට මෙතන මේ ඕඩරේ බිඩ් 25කුත් දාලා තියෙනවා කට්ටිය. පැය 4කට කලින් තමයි මේ ජොබ් එකත් පෝස්ට් කරලා තියෙන්නේ. ඉතින් ඒ වගේම පැය 5කට කලින් පෝස්ට් කරපුවා. ඒ වගේම පැය 7කට කලින් මේ විදිහට පෝස්ට් කරපුවා තියෙනවා. ඉතින් ඔය විදිහට තමයි ඔයාලට මේකෙදි බිඩ් එකක් දාලා ඕඩර් එක ආවට පස්සේ ඔයාලට ඕඩර් එක කම්ප්ලීට් කරලා ඔයාලට මුදල් උපයන්න පුළුවන්. ඉතින් බිඩ් එකක් ගත්තාට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් ඔයාලට නොටිෆිකේෂන් එකක් එනවා. ඔයාලට මේ බිඩ් එක හම්බුණා නම් ඒ ඕඩර් එක කරන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය ආකාරයට තමයි ඔයාලට මේ ෆ්‍රීලාන්සර් සයිට් එක හරහා ඔයාලට ෆ්‍රීලාන්සරින් කරලා මුදල් උපයන්න තියෙන්නේ. ඉතින් Tamanට පුළුවන් ස්කිල් එකක් හොඳට වැඩි දියුණු කරගන්න YouTube එකේ ඔයාලට ඕනි තරම් ස්ටඩි කරන්න පුළුවන්. කෝස් වලට ගෙවන්න ඕනේ නැහැ. YouTube එක හරහාම ඔයාලට දැනුම ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම ඔයාලට මේ සයිට් එකේ වැඩ කටයුතු කරන් යද්දි මොනවා හරි ගැටලු වෙනවා නම් අනිවාර්යෙන් පහත කමෙන්ට් සෙක්ෂන් එකේ වගේම පහත ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්න. ඒ වගේම සාමාන්‍ය දැනට ෆ්‍රීලාන්සරින් කරගෙන යන කට්ටිය ඉන්නවා නම් එයාලට සපෝට් එක දෙන්න කියලාත් මතක් කරනවා. ඉතින් අනිවාර්යයෙන්ම ඒ වගේ සහයෝගයෙන් වැඩ කරගෙන අපි ලොකු ගමනක් යමු. ඔය කාරණා ටික තමයි විශේෂයෙන් මතක් කරන්න තියෙන යාළුවනේ. ඒ වගේම තව දෙයක් විශේෂයෙන් මතක් කරන්න ඕනේ. ඔයාලා තාමත් Thili Bro channel එකත් subscribe කරලා එකතු වෙලා නැත්නම් දැන්ම subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඒ වගේම පහතින bell sign එක තමයි අපි මේ වීඩියෝ එක අප්ලෝඩ් කරපු සැනින් ඔයාලා ගාවටම ගෙන්න ගන්න හැකියාව ලැබෙන්නේ. හොඳයි යාළුවනේ තවත් මේ වගේ වීඩියෝ එකකදී හමු වෙමු. Thank you all of you.